හැම දියණිය විසින් මහා පහන් කූඩු නිර්මාණයට පුණ්‍යාධාරයක් එක්වනු ලබනවා. දියණියගේ මතු අධ්‍යාපන කටයුතු සියල්ලම සාර්ථක වේවා. පවුලේ සියලු සාමාජිකයන්ගේ කරන කියන රැකී රක්සා වෙන ව්‍යාපාර කටයුතු දිනෙන් දින දියුණු වේවා. සසර පුරාවට මෙවන් පින්කම් සිදු කිරීමට පින් සිත් පහළ වේවා. එලෙස රැස් කරගන්නා පින් බල හේතුවෙන් අනන්ත වූ සසර පුරාවට දිව්‍ය ලෝකයන්හි දිව්‍ය විමාන ඔවුන් නමින් පහළ වේවා. එලෙස රැස්වන පින් බල හේතුවෙන් උතුම් වූ නිවන් පුර රුවන් දොරටු විවර කර ගැනීමට මේ පින්වත් හේතු වේවා, වාසනාව වේවා. සෞම්‍ය පෙරේරා විසින් මියගිය පවුලේ සාමාජිකයන් සිහිපත් කරමින් පුණ්‍යාධාරයක් මහා පහන් කූඩුව වෙත ලබා දෙනවා. එම ප්‍රාර්ථනා සිතකින් පරිදි.